හැටන් ගිනිගත් හේන මැඩිල්ල ප්‍රදේශයේ නිවසක් තුළ තිබී මියගිය අයෙකුගේ සිරුරක් පොලිසිය විසින් සොයාගෙන තිබෙනවා. මෙසේ මියගොස් ඇත්තේ ගිනිගත් හේන මැඩිල්ල ප්‍රදේශයේ පදිංචිව සිටි 59 හැවිරිදි පුද්ගලයෙක්. මියගිය පුද්ගලයා මත්පැන් පානයට අධික ලෙස ඇබ්බැහි වී සිටි අයෙකු බවයි ගිනිගත් හේන පොලිසිය කියා සිටියේ. මෙය ස්වාභාවික මරණයක්ද නැතහොත් ඝාතනයක්ද යන්ට මෙතෙක් තහවුරු වී නැහැ. මියගිය පුද්ගලයාගේ සිරුර මහේසත් මරණ පරීක්ෂණයෙන් පසු පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා නාවලපිටිය මූලික රෝහලේ අධිකරණ වෛද්‍යවරයා වෙත යොමු කරන බවයි පොලිසිය පවසන්නේ. සිද්ධිය සම්බන්ධයෙන් ගිනිගත් තේන පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා.